හරි අදරනීය දුවේ පුතේ අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දිනපතා ගැටලුවක් වැඩසටහනෙහි තවත් එක් වීඩියෝ එකක් එක තමයි ඔබ මේ එකතු වෙලා ඉන්නේ. එතකොට අපි මේ ඊයේ පෙරේදා දිනට ගියම අපි කතා කරේ ඔපරේටින් සිස්ටම් ආශ්‍රිත ස්ට්‍රක්චර්ඩ් එසේ ප්‍රශ්න වලට කොහොමද පිළිතුරු සපයන්නේ කියන එක. එතකොට අපි ගිය අවුරුද්දේ ඉඳන් දැක්කා රචනා පේපර් එකෙත් ඔපරේටින් සිස්ටම් ප්‍රශ්න අහන නැඹුරුතාවයක් තිබ්බා. ඒක නිසා අද අපි බලනවා රචනා ප්‍රශ්නයකට ගැලපෙන පරිදි කොහොමද ඔපරේටින් සිස්ටම් ප්‍රශ්නයක් අහන්න පුළුවන් ඒ වගේ ප්‍රශ්නයකට කොහොමද පිළිතුරු දෙන්න පුළුවන් කියන එක. එතකොට අද අපේ ප්‍රශ්නය තියෙන ඔපරේටින් සිස්ටම්ස් වලින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන. එතකොට අපි ප්‍රශ්නය බැලුවොත් මේක තියෙන ඉංග්‍රීසි මීඩියම් වලින් අද. එතකොට මම මේක සිංහලනොත් ඔබට හැඳින්වීමක් කරන්නම්. එතකොට ඔබට මේක තේරුම් ගැනීමේ හැකියාව පවතිනවා. එතකොට අපෙන් අහනවා process is a basic concept in the modern operating system. What is mean by a process? process එකක් කියන කුමක්ද කියලා තමයි අපෙන් අහන්නේ. අද අපේ පළවෙනි ප්‍රශ්නේ වෙන්නේ what is a process? එතකොට සාමාන්‍යයෙන් අපි process එකක් කියලා හඳුන්වන්නේ අපි කියනවා a program in the execution state. යම් කිසි ප්‍රෝග්‍රෑම් එකක්. දැන් අපි දන්නවා සාමාන්‍යයෙන් අපේ කම්පියුටර් එකක තියෙනවා ප්‍රෝග්‍රෑම්ස් ඕන තරම්. එතකොට අපි දන්නවා එක ප්‍රෝග්‍රෑම් එකකින් යම් කිසි ටාස්ක් එකක් සිදු කරනවා. යම් කිසි පර්ටිකියුලර් ටාස්ක් එකක් සිදු කරනවා යම් කිසි ප්‍රෝග්‍රෑම් එකකින්. එතකොට යම් කිසි ප්‍රෝග්‍රෑම් එකක් එක්සිකියුෂන් ස්ටේට් එකේ තියෙනවා නම් එක්සිකියුෂන් ස්ටේට් එකේ තියෙනවා නම් අපි යාට කියනවා ප්‍රොසෙස් එකක්. එතකොට අපි දන්නවා අපේ කම්පියුටර් මල්ටි ප්‍රොසෙස් ටාස්ක් කරන්න පුළුවන්. අපි කියනවා ඔපරේටින් සිස්ටම් වලදී අපිට විවිධ වර්ගයේ ඔපරේටින් සිස්ටම්ස් කතා කරන්න පුළුවන්. සිංගල් යූසර් සිංගල් ටාස්ක්, සිංගල් යූසර් මල්ටි ටාස්ක්. එතකොට ඔය වගේ කතා කරගෙන යද්දී ඔය මල්ටි ටාස්ක් කියන මෙතඩ් එකේදී අපි දන්නවා ප්‍රොසෙසර්ස් කිහිපයක් අපිට එකපාරට රන් කරන්න පුළුවන් හැකියාව පවතිනවා. එහෙනම් ප්‍රොසෙසර්ස් කිහිපයක් කියලා කියන්නේ අනිවාර්යෙන් එක්සිකියුෂන් ස්ටේට් එකක අපිට ප්‍රෝග්‍රෑම්ස් කිහිපයක් පැරලලි රන් කරයිමක් හෝ රවුන්ඩ් රොබින් මෙතඩ් එකට රන් කිරීම සිදු කරන්න අවශ්‍ය වෙනවා. එහෙනම් අපිට බේසික් කන්සෙප්ට් එකක් විදිහට කියන්න පුළුවන් what is a process? අපිට කියන්න පුළුවන් process is a program in execution state. දාවන අවස්ථාවේ පවතින ඕනෑම වැඩසටහනක් process එකක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. process එකක් කියලා හඳුන්වන්න පුළුවන්. එතකොට අපේ දෙවෙනි ප්‍රශ්නය. Different factors affect the process creation, process termination. Introduce what is mean by process management. process එකක් ක්‍රියේට් කිරීම නැත්නම් අපි කියනවා ආරම්භ කිරීම වගේම ටර්මිනේෂන් එන්ඩ් කිරීම සිදු කරන්න පුළුවන්. ඩිෆරන්ට් ෆැක්ටර්ස් යම් කිසි කාරණා හේතු වෙනවා. අපි දන්නවා ක්‍රියේෂන් එකක් වෙද්දී වගේම අදාළ ප්‍රොසෙස් එකක් කම්ප්ලීට් වෙද්දී ඒ ටර්මිනේෂන් ප්‍රොසෙස් එකට යන්න පුළුවන්. අපෙන් අහනවා introduce what is mean by process management. process management කියන එකේ තේරුම තමයි අපෙන් අහන්නේ. එතකොට ඔයාලට මේ වගේ එකදී කියන්න පුළුවන් ඔපරේටින් සිස්ටම් එක විසින් කරන මේන්ම පර්පස් එකක් තමයි ප්‍රොසෙස් මැනේජ්මන්ට් කියන එක. ඒතර අපි දන්නවා ඔපරේටින් සිස්ටම් එක විසින් ප්‍රොසෙස් මැනේජ් කරනවා, ඊට පස්සේ ඩිවයිස් මැනේජ් කරනවා, ෆයිල් මැනේජ්මන්ට් එක කරනවා. ඒ වගේ විවිධ මැනේජ්මන්ට් ක්‍රියාවලි සිදු කරන ඔපරේටින් සිස්ටම් එක විසින්. ඒතර අපි දන්නවා ඔපරේටින් සිස්ටම් කියන්නේ කෝ එකක්. අපේ මැෂින් එකේ තියෙන එක ඉම්පෝර්ට්ම ෆැක්ටර් එකක් තමයි ඔපරේටින් සිස්ටම්. අපිට හાર્ඩ්වෙයාර් තිබ්බට වැඩක් නැහැ. ඔපරේටින් සිස්ටම් එක නැත්තම් මේ ලයිව්වෙයාර් සහ හાર્ඩ්වෙයාර් අතර කමියුනිකේෂන් එක බිල්ඩ් අප් කරන්න බැරි වෙලා යනවා. එතකොට මේ ඔපරේටින් සිස්ටම් එක අපි කියනවා operating system decides which process, how long, in which time it should be provided to the processor in the process scheduling of multiprogramming environment. එතකොට අපි කියනවා සාමාන්‍යයෙන් කොයි අවස්ථාවේ කොයි කෙනාද කොපමණ කාලයක් ප්‍රොසෙසර් එකට දෙන්න ඕනද කියන එක ඩිසයිඩ් කරන්නේ ඔපරේටින් සිස්ටම් එකත් එක්ක ප්‍රොසෙස් මැනේජ්මන්ට් ක්‍රියාවලියේදී. එතකොට අපි දන්නවා ප්‍රොසෙස් මැනේජ්මන්ට් ක්‍රියාවලියේදී ඕනෑම ක්‍රියේට් කරපු එකක් නැත්නම් නිව් ස්ටේට් එකේ ඉන්න එකක් රෙඩි ස්ටේට් එකට ආවට පස්සේ ඇඩ්මිට් කරාට පස්සේ අපි සාමාන්‍යයෙන් කියනවා රෙඩි ස්ටේට් එකේ ඉන්න ප්‍රෝග්‍රෑම් එකක් ධාවන පතයට යවන්නේ කවුද? ධාවන පතයට කොහොමද යවන්නේ? ඒක සස්පෙන්ඩ් වෙන්න ඕන අවස්ථාව මොකක්ද? ඒකේ ටයිම් ගැප් එක මොකක්ද? එතකොට ටයිම් එක ඇලොකේට් කරන ප්‍රමාණය කොපමණද? ඔය කියන හැම දෙයක්ම මල්ටි ප්‍රෝග්‍රෑමින් එන්වයරන්මන්ට් එකක ඩිසයිඩ් කරන්නේ ප්‍රොසෙස් මැනේජ්මන්ට් එකේ යටතේ. ඊට පස්සේ ඔය ප්‍රොසෙස් මැනේජ්මන්ට් එකේ යටතේ ඕවා සියලුම දේවල් මේන්ටේන් කරද්දී අපි දන්නවා PCB එක තුල හැම ඩේටා එකක්ම ට්‍රැක් වෙන්න අවශ්‍යයි. ප්‍රොසෙස් එක මොකක්ද? ප්‍රොසෙස් එකේ ස්ටේට් එක මොකක්ද? ඇලොකේට් කරපු කාලය කොපමණද ප්‍රොසෙස් එකට? ඊට පස්සේ ඒක ඩීඇලොකේට්ස් වෙන්නේ කවද්ද? ඊට පස්සේ ප්‍රොසෙස් එක no longer requiredද? ඔය හැමදේම ඩිසයිඩ් කිරීම සිදු වෙන්නේ ප්‍රොසෙස් මැනේජ්මන්ට් කියන කාර්යය යටතේ. එහෙනම් ප්‍රොසෙස් මැනේජ්මන්ට් ක්‍රියාවලිය කියන්නේ ඕනෑම සිස්ටම් එකක
යම් කිසි ක්‍රියාවලියක් නැත්නම් අපි කියනවා යම් කිසි ප්‍රෝග්‍රෑම් එකක් එක්සිකියුෂන් අවස්ථාවේ පවතින විට අපි කියනවා රෙඩි ස්ටේට් සහ රනින් ස්ටේට් අතර ප්‍රධාන වශයෙන්ම ස්ටේට් අතර හුමාරු වීමේ ක්‍රියාවලිය හැන්ඩල් කිරීම ඊට පස්සේ අපි කියනවා බ්ලොක් ස්ටේට් වලට යෑමේදී අවශ්‍ය අනුරූප දේවල් හැන්ඩල් කිරීම ඊට පස්සේ ප්‍රොසෙසර්ස් වල ස්ටේටස් හැන්ඩල් කිරීම ඊට පස්සේ අදාළ ප්‍රොසෙස් එකක් ප්‍රොසෙසර් එකට allocate කිරීම ඒකෙන් deallocate කිරීම වගේ සියලුම කාර්යයන් මල්ටි ප්‍රෝග්‍රෑමින් එන්වයරන්මන්ට් එකේ හැන්ඩල් කිරීම අපිට කියන්න පුළුවන් ප්‍රොසෙස් මැනේජ්මන්ට් ක්‍රියාවලිය කියන එක. එතකොට ඔක ලියද්දී පිළිවෙලකට ලියන්න අවශ්‍ය ඔයාලට ලියන්න පුළුවන් මේ වගේ the operating system decides which process how long in which time it should be provided to the processor in the process scheduling of multi programming environment in process management. Keeping records of tracks of process and process states, allocating the processor for the processes, deallocate the processor when a process is no longer required. එතකොට process එක allocate කරන්න අවශ්‍ය අවස්ථාවේදී process එක allocate කිරීමත් processor එක තව දුරටත් අවශ්‍ය නැති වෙලාවට deallocate කිරීමේ process එකත් අපි කියනවා process management යටතේ සිදුවන කොටසක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඊට පස්සේ අපේ තුන්වෙනි කොටස a diagram used to show the process state which can be seen in the process management of an operating system is given below. Write the terms suitable to fill blanks A, B, C and D in the diagram. එතකොට මේ ඩයග්‍රෑම් එක ටිකක් තරමක් වෙනස් වගේ ඔයාලට පේනවා. අපි සාමාන්‍ය ඉගෙන ගත්ත ක්‍රමවේදයට වඩා තරමක වෙනස් වගේ. ඒ වුණාට අපි බලමු මේක කොහොමද අපිට හරි ස්ටේට්ස් ටික ප්‍රොඩියුස් කරගන්න පුළුවන් වෙන්නේ කියලා. එතකොට මේක පොඩ්ඩක් එහාට මෙහාට පැටර්න් එක වෙනස් කරලා දීලා තියෙනවා. එතකොට අපිට පේනවා නිව් ස්ටේට්මන්ට් එකේ ඉඳන් එක්කෙනෙක් ගිහිලා තිනවා රෙඩි ස්ටේට් එකට තව එක්කෙනෙක් ගිහිලා තිනවා ඒ කියන ස්ටේට් එකට රෙඩි ස්ටේට් එකට සහ ඒ කියන ස්ටේට් එකට ඊට පස්සේ ඒ ස්ටේට් එකේ ඉඳන් ඩිස්පැච් වෙනවා ටයිම් අවුට් එකක් වෙනවා ඊට පස්සේ B ස්ටේට් එකේ ඉඳන් රිලීස් වීමක් සිදු වෙනවා ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් B ස්ටේට් එකේ ඉඳන් නැවත D ස්ටේට් එකට යනවා එතන block and suspend කියලා අවස්ථාවක් තියෙනවා ready and suspend යටතේ ඊට පස්සේ D state එකේ ඉඳන් නැවත A state එකට යෑමක් සිදු වෙනවා දැන් අපෙන් අහන්නේ මොකක්ද මේ diagram එක මේ diagrams වලට ගැලපෙන වචන select කරගන්න තමයි තියෙන්නේ සාමාන්‍යයෙන් අපි කතා කරන diagram pattern එකේදී අපි දන්නවා අපේ memory නැති states වල නැත්නම් අපිට memory එකක් අවශ්‍ය නොවන states වල තියෙනවා new state එක සහ terminate state එක ඊට පස්සේ අපිට තියෙන අවස්ථා තුනක් primary memory එකේ තියෙන අවස්ථා තුන ready state එක running state එක දාවන පදය කියලා අපි කියන්නේ ඊට පස්සේ අපිට තියෙනවා block state එක ඊට පස්සේ අපේ virtual memory එකේ තියෙනවා swapped out and ready swapped out and block state ඔන්න ඔය කියන states පහ තමයි අපි කතා කරන්නේ. එතකොට මේක ටිකක් තරමක වෙනස් ආකාරයට තමයි නිරූපණය කරලා තියෙන්නේ. අපි බලමු මේක ගැලපෙන විදියට අපි fill කරගන්නේ කොහොමද කියලා. එතකොට අපි දන්නවා මෙන්න මෙතනින් අපිට දෙයක් හොයාගන්න පුළුවන්. රිලීස් වීමක් සිදු වෙනවා කියන්නේ අනිවාර්යෙන් මෙයා යන්න ඕන ටර්මිනේට් ස්ටේට් එකට. එතකොට මතකයේ රිලීස් වෙනවා කියලා කියන්නේ අනිවාර්යෙන් මෙයාගේ process එක ඉවරයි. ටර්මිනේටඩ් ස්ටේට් එකට යන්න අවශ්‍යයි. එතකොට ටර්මිනේටඩ් ස්ටේට් එකට යන්න නම් එයා අනිවාර්යෙන් ඉන්න ඕන රනින් ස්ටේට් එකට. මොකද එයා රනින් ස්ටේට් එකේ ඉඳලා තමයි යම්කිසි ක්‍රියාවලියක් ඉවර වෙලා මෙමරි එක රිලීස් වීමක් සිදු වෙන්නේ. එතකොට තමයි මෙයා ටර්මිනේට් ස්ටේට් එකට යන්නේ. එතකොට මේ රනින් ස්ටේට් එකට කෙනෙක් එන්න නම් එයා අනිවාර්යෙන් ඉන්න ඕන රෙඩි ස්ටේට් එකක. රෙඩි ස්ටේට් එකක. එතකොට අපි කියනවා රෙඩි හෝ සස්පෙන්ඩ් ස්ටේට් එකෙන් ඇක්ටිවේට් කරලා අපිට රෙඩි ස්ටේට් එකට දාගන්න පුළුවන්. රෙඩි ස්ටේට් එකට දාගන්න පුළුවන්. අපි මේ ඉවෙන්ට් එක හදාගන්න විදිය. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන රනින් ස්ටේට් එකේ ඉන්න කෙනෙක් ඉවෙන්ට් වේට් කියලා එකක් තියෙනවා. ඉවෙන්ට් වේට්. ඒ කියන්නේ අපි යම්කිසි ක්‍රියාවක් කරගෙන නැදී සිටිනවා. ඒ කියන්නේ IO වේට් එකක් වෙන්න පුළුවන්. ඉන්පුට් අවුට්පුට් වේට් එකක් එන්න පුළුවන්. එහෙනම් අපි දන්නවා සාමාන්‍ය රනින් ස්ටේට් එකක ඉන්න කෙනෙක් IO වේට් එකට ඉන්නව නම් එයාම අපි සාමාන්‍යයෙන් යවන්නේ බ්ලොක් ස්ටේට් එකකට. බ්ලොක් ස්ටේට් එකේ ඉඳන් අපි දන්නවා ඉවෙන්ට් එකක් ඔක වුණාට පස්සේ අපි ආයි පාරක් රෙඩි ස්ටේට් එකට යොමු කිරීමක් සිදු වෙනවා. එතකොට ඔන්න ඔය විදිහට අපිට අදාළ බ්ලොක්ස් ටික හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට ඩයග්‍රෑම් එකක් දුන්නු ගමන් බය වෙන්න එපා. මේක මන් දන්න පැටර්න් එකකට නෙමෙයි තියෙන්නේ. මේක ටිකක් තරමක වෙනස් වගේ කියලා බය වෙන්න එපා. ඔයා කරන්න ඕන දේ තමයි හරියට දේවල් අයිඩෙන්ටිෆයි කරගන්න එක. හරියට දේවල් අයිඩෙන්ටිෆයි කරගන්න එක. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ කොටස. මෙන්න මේ කොටස යන්නේ මේන් මෙමරි එක තුල. මේන් මෙමරි එක තුල. එතකොට මෙන්න මේ දෙන්නා new state එකයි terminate state එකයි තියෙන්නේ no memory state එකේ. එතකොට අපිට මේ දෙන්න ගන්න වෙන්නේ අත්‍තරම virtual memory state එක. එතකොට මේ diagram එක පොඩ්ඩක් එහාට මෙහාට කරලායි අපිට
දීලා තියෙන අපිට හරියට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වෙන්න අවශ්‍යයි මෙන්න මේ වගේ එක කී පොයින්ට් එකක් අල්ලගත්තට පස්සේ. අපි දන්නවා අනිවාර්යෙන් මෙමරි එක රිලීස් වල යන්නේ ටර්මිනේට් ස්ටේට් එකට. ටර්මිනේට් ස්ටේට් එකට ගිය කෙනෙක් ආයෙ තව කොහෙවත් ස්ටේටස් වලට යන්නේ නැහැ. එතනින් අපිට හරියටම අයිඩෙන්ටිෆයි කර ගැනීමේ හැකියාව පවතිනවා. ඊට පස්සේ අපි ඊළඟ ප්‍රශ්නේ. Briefly explain the functions of process scheduler and name the types of process scheduler. process scheduler එකේ ෆන්ක්ෂන් එක සහ අපිට අහනවා process schedulers ලා මොනවද? එතකොට සාමාන්‍යයෙන් අපි දන්නවා scheduler කෙනෙක් තමයි නැත්නම් process scheduler කෙනෙක් තමයි allocating the processes in the process. අපි දන්නවා processor එකට processes allocate කිරීම සිදු කරන්නේ scheduler විසින්. අපි කියනවා allocating the processes to the processor. සිදු කරන්න schedulers ලා විසින්. එතකොට අපිට schedulers ලා ඉන්නවා වර්ග තුනක්. අපි කියනවා short term scheduler, long term scheduler සහ mid term scheduler. මෙන්න මේ schedulers ලා තුන් දෙනා ගැන තමයි අපි සාමාන්‍යයෙන් කතා කරන්නේ. එතකොට අපි දන්නවා long term scheduler කියන කෙනා තමයි ready newborn state එකක ඉන්න ඕනම process එකක් ready state එකට ගේන එක සිදු කරන්නේ මෙන්න මේ long term scheduler විසින්. long term scheduler විසින් තමයි newborn state එකක ඉන්න ඕනම process එකක් ready state එකට ගේන එක සිදු කරන්නේ. එතකොට short term කියන්නේ කෙටි කාලීනයි. ඒතර එයා තමයි වේගවත්ම scheduler. short term scheduler තමයි අපි කියනවා ready state එකේ ඉඳන් running state එකේ ඉඳන් ready state එකකට අදාළ processes swap කිරීම සිදු කරන්නේ short term scheduler. ඊට පස්සේ mid term scheduler කියන කෙනා තමයි virtual memory එක අතර හා main memory එක නැත්නම් physical memory නැත්නම් RAM memory අතර යම්කිසි process එකක් හුවමාරු වෙනවා නම් ඒක සම්පූර්ණ handle කිරීම සිදු කරන්නේ. ඒතර virtual memory සහ main memory එක අතර නැත්නම් RAM memory එක අතර memory swap කිරීම process swap කිරීම සිදු කරන්නේ mid term scheduler විසින්. එතකොට අපි සාමාන්‍යයෙන් swapped out and ready state, swapped out and block state එකට යම්කිසි process එකක් swapped out කරනවා නම් virtual memory එකට push කරනවා නම් ඒක සිදු කරන්න අවශ්‍ය වෙන්නේ mid term scheduler විසින්. එහෙනම් අපිට schedulers ලා තුන් දෙනයි short term scheduler කෙටි කාලීනයි. ඉතාක්මනින් සිදු වෙන්න ඕන දේවල්. එහෙනම් අපි කියනවා ready state to running state to ready state. handle කරන්නේ short term scheduler විසින්. long term scheduler කියන්නේ තරමක කාලයක් ගත කරන වේගයේ තරමක් අඩු කෙනෙක්. එහෙනම් එයා තමයි new state එකේ ඉඳන් කෙනෙක්ව ready state එකට push කිරීමක් සිදු කරන්නේ. mid term scheduler කියන්නේ virtual සහ RAM මතකය නැත්නම් ප්‍රධාන මතකය අතර processes හුවමාරු කරන කෙනා. ඊට පස්සේ අපේ ඊළඟ ප්‍රශ්නය. Assume you have a system with 3 processors X, Y and Z and a single CPU. එක CPU එකයි තියෙන. ඒ කියන්නේ අපිට එක processor එකයි එක වෙලාවට ක්‍රියා කරන්න පුළුවන් වෙන්නේ. A prioritized based scheduler runs so that the scheduler runs the highest priority job first. දැන් මෙතන තියෙන්නේ prioritized based algorithm එක. ඒතර අපි දන්නවා process management වලදී අපි algorithms කිහිපයක් කතා කරනවා. first come first serve algorithm එක. ඒ කියන්නේ මුලින්ම එන process එකට තමයි අපි නිතරම scheduler විසින් processor එක allocate කිරීම සිදු වෙන්නේ. ඊට පස්සේ shortest job first algorithm එකේදී අපි දන්නවා කෙටිම කාලයක් තියෙන process එක තමයි නිතරම මුලින්ම allocate කිරීම සිදු වෙන්නේ. ඊට පස්සේ අපිට තියෙනවා round robin කියන්නේ හරිම සාධාරණ algorithm එකක්. සෑම process එකකටම යම්කිසි නිශ්චිත කාල සීමාවක් දෙනවා process එකේ ක්‍රියා කරන්න. ඒ කියන්නේ parallel run කිරීම සිදු කරන්න පුළුවන්. parallel කියන්නේ දෙන්නම එකට නෙමෙයි. multi processing වලදී විතරයි ඒක කරන්න පුළුවන්. round robin වලදී වෙන්නේ හැම process එකකටම යම්කිසි unique time එකක් දෙනවා ක්‍රියා කරන්න. ඒ කාලය සීමා වෙනාට පස්සේ අපි ඊළඟ process එකට chance එක දෙනවා. එතකොට ඒ වගේ කාලය බෙදාගෙන අපි allocate කිරීමක් තමයි සිදු කරන්නේ round robin algorithm එකේ. ඊට පස්සේ අන්තිම එක අපි කියනවා prioritize algorithm. prioritize නැත්නම් priority based algorithm. එතනදී වෙන්නේ priority order එකත් එක තමයි allocate වීම සිදු වෙන්නේ. highest priority කෙනා අනිවාර්යෙන් නිතරම process එක complete වෙන්න ඕන. උදාහරණයක් විදිහට ගත්තොත් machine එකේ තියෙන ප්‍රධාන processes ටික. එතකොට අපි කියන Explorer exe වගේ process එකක්. නැත්නම් machine එකේ basic දේවල් run වෙන්න ඕන processes. ඒවල priority එක වැඩි. අනිවාර්යෙන් ඒවා ක්‍රියාත්මක වෙන්න අවශ්‍යයි. අපි run කරන අනිත් programs වලට සාපේක්ෂව. එහෙනම් අනිවාර්යෙන් ඒවට priority එකක් දෙන්න අවශ්‍යයි. මොකද අපිට වැදගත්ම process එක run නොවි අපිට අවශ්‍ය නොවන process එක run වුණොත් එතකොට අපිට සමහර වෙලාවට machine එකේ instruct වීමත් දැක ගන්න පුළුවන් වෙනවා. ඒක නිසා අනිවාර්යෙන් priority වැඩි එක අනිවාර්යෙන් මුලින්ම ක්‍රියාත්මක වෙන්න ඕන. ඊට පස්සේ අපිට තියෙනවා process X has the highest priority. එතකොට priority order එකේ X තමයි උඩින්ම ඉන්නේ. process Z has the lowest. Z කියන කෙනාට තමයි lowest. එහෙනම් Y කියන කෙනා ඉන්න ඕනේ middle and Y is the middle.
Indicate the state of specified process using the state ABC in part 3 above according to the nature of the process X, Y and Z in the following instance. අපිට දීලා තියෙන්නේ part 3 එකට අනුරූපව මෙන්න මේ අනුරූපව මේ ක්‍රියාවලිය ආශ්‍රිතව තමයි අපෙන් අහලා තියෙන්නේ. Process X is loaded into the memory and begins. X කියන කෙනා load වෙනවා. Process X in which state here? කොයි state එකේද අහනවා ඉන්නේ. එතකොට අපි සාමාන්‍යයෙන් දන්නවා process X කියන්නේ කොහොමද වැඩිම priority එක තියෙන process එක. එහෙනම් අනිවාර්යෙන් මෙයා allocate කරපු ගමන් මෙයා යන්න ඕන running state එකට. මොකද දැන් අපිට කියන්නේ කිසිම process එකක් available කියලා. දැනට මේ process තුන ගැන විතරයි කතා කරන්නේ. එහෙනම් process X is loaded into the memory and begins. පටන් ගත්ත ගමන් X කියන කෙනා ඉන්න ඕන running state එකේ. running state එකේ ඉන්න ඕන. මොකද එයා priority වැඩිම කෙනා. ඊට පස්සේ process X creates process Y. State the state of process X and Y. මෙන්න මේ X කියන කෙනා Y කියන කෙනාව create කරනවා. එහෙනම් අපෙන් අහනවා Y කියන කෙනා දැන් කොයි state එකේද ඉන්න ඕන? Y කියන කෙනා කොයි state එකේද ඉන්න ඕන? දැන් සාමාන්‍යයෙන් ඔයාලට මෙතනදී පේනවා X කියන කෙනාගේ ක්‍රියාවලිය අවසන් කියලා නැහැ. X කියන කෙනාගේ ක්‍රියාවලිය අවසන් කියලා හැඳින්වීමක් දෙන්නේ නැහැ. Process X create the process Y. State the state of process X and process Y. එතකොට අපි දන්නවා process X කියන කෙනා තාම running state එකේ ඉන්නේ. process X කියන කෙනා මෙතන ඉන්නේ B කියන අවස්ථාවේදී තාමත් running state එකේ. ඒ කියන්නේ මෙයාව අපිට allocate කරන්න තාම allocate වෙලා තියෙන්නේ. scheduler එක විසින් processor එක තාම X ට allocate කරලා තියෙන්නේ. එහෙනම් කිසිම ආකාරයකින් Y ට running state එකට එන්න බෑ. එහෙනම් Y ඉන්න ඕනේ අනිවාර්යෙන් ready state එකේ. ready state එකේ මෙයා ඉන්න ඕනේ තාම running state එකේ. ඊට පස්සේ C. The running process issues an input output request to the disk. What are the states of processes X and Y? X and the process Y. X and the process Y. The running process issues an input output request. එතකොට දැන් running process එක වෙන්නේ අපි දන්නවා X. එයා issue කරනවා input output request එකක්. අපි සාමාන්‍යයෙන් දන්නවා input output request එකක් සිදු වෙද්දී IO wait එකට යන්න වෙනවා. IO wait එකට යන්න වෙනවා කියන්නේ මෙයාම අපි push කරන්න වෙනවා block state එකකට. එහෙනම් X කියන කෙනා අනිවාර්යෙන් යවන්න වෙනවා blocked state එකකට. මොකද මෙයා IO wait එකක් වෙනුවෙන් රැඳී ඉන්නවා. ඒ කියන්නේ running state එකේ ඉන්න X කියන කෙනා IO wait එක වෙනුවෙන් රැඳී ඉන්නවා. එහෙනම් අනිවාර්යෙන් මෙයා යන්න වෙනවා block state එක වෙතට. එහෙනම් X කියන කෙනාගේ block state එකට යනවා. X කියන කෙනා block state එකට යන ගමන් අපි දන්නවා priority order එකේ ඊළඟට ඉන්න Y. එහෙනම් Y priority order එකේ ඉන්නව නම් අපිට දැන් Y දෙන්න පුළුවන් running state එකට. Y running state එකට යවන්න පුළුවන්. මොකද X කියන කෙනා block state එකට යවපු ගමන් processor එකේ කිසිම දෙයක් නැහැ. එහෙනම් එයා empty වෙනවා. idle state එකක ඉන්නේ. එහෙනම් අපිට පුළුවන් ටක් ගාලා Y කියන කෙනාව running state එකට යවන්න. ඒක කරන්නේ short term scheduler විසින්. ඊට පස්සේ අවසාන එක process Y create Z. මෙන්න මේ Y කියන කෙනා Z කියන කෙනාව create කරනවා. What are the states of process X, Y and Z here? දැන් එහෙනම් Y කියන කෙනා Z ව create කරනවා නම් එහෙනම් අපි දන්නවා X කියන කෙනා තාම ඉන්නේ block state එකේ IO wait එක වෙනුවෙන්. මෙයා ඉන්නේ IO wait. ඊට පස්සේ Y කියන කෙනා අපි දන්නවා එයා ඉන්නේ running state එකේ. මෙයා තමයි Z ව create කරේ. ඒ කියන්නේ මෙයා ඉන්න ඕන running state එකේ. එහෙනම් Z කියන කෙනා ඉන්න ඕනේ අනිවාර්යෙන් ready state එකේ. මොකද දැන් මෙයා ready state එකට අවිල්ලා ඉන්නේ Y විසින් Z ව create කරපු නිසා. එහෙනම් අපිට X, Y, Z කියන පුළුවන් X block state එකේ Y running state එකේ සහ Z කියන කෙනා ready state එකේ ඉන්න විදිහට. එතකොට අපිට මෙන්න මේ විදිහට නිරූපණය කරන්න පුළුවන් මේ අදාළ ප්‍රශ්නයට පිළිතුරු වශයෙන්. එතකොට අපි මේ ප්‍රශ්නයේදී කතා කරේ සාමාන්‍ය රචනා ප්‍රශ්නයකට ඔබෙන් අහන්න පුළුවන් ප්‍රශ්නයකට අනුරූප ගැටලුවක්. එතකොට මේ වගේ ප්‍රශ්න තවමත් අහලා නැහැ. නැත්නම් මේ වගේ එකක් structured essay එකකට ඔබට ඊටම පහසුවෙන් අහන්න පුළුවන් ප්‍රශ්නයක් වෙනවා. එහෙනම් අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ process state diagram එකක් එක්ක කොහොමද scenario එකක් දුන්නොත් නැත්නම් යම්කිසි සංසිද්ධියක් දුන්නොත් අපි ඒක හරියට map කරගන්නේ ඊට අනුරූපව status හඳුනාගන්නේ කොහොමද කියන එක. එහෙනම් අපි ඉදිරි වීඩියෝස් වලදී මේ වගේ තවත් වැදගත් කරුණුත් එක්ක ඔබත් එක්ක හමු වෙන බලාපොරොත්තු වෙනවා දිනපතා ගැටලුවක් වැඩසටහනේදී. එහෙනම් අද ඔබෙන් අපි සමුගන්නවා මේ දේශාන් සුමනතිලක IT Academy YouTube නාලිකාව විසින් කියනන දිනපතා ගැටලුවක් වැඩසටහනේ අද දිනයේ අවසානයේ.